ආයුබෝවන්. සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ආදරෙන් පිළිගන්නවා සජා සපු ට්‍රැවල් YouTube නාලිකාවට. ඔන්න අපිට විවේකයක් හම්බුණ ගමන් අපි චූටි ගමනක් යනවා. මං මෙතන කතා කරන්න හිතුවේ සද්දෙත් එක්ක මං කියන දේවල් ඇත්තටම ඇහෙන්නේ නැති නිසා. අද ඉරිදා දවසක්. ඉතින් අපි දෙන්න හිතුවා මගේ ජීවිතේ මං වැඩියෙන්ම ආස කරන තැනට අද යන්න ඕනේ කියලා. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ ගලේ දේවාලේ. මගේ ජීවිතේ මං වැඩියෙන්ම ආස කරන තැනක් තමයි මෙතන. අපිට තියෙන්නේ ගොඩාක් කාර්යබහුල ජීවිත. ඉතින් ඒ කාර්යබහුල ජීවිතත් එක්ක අපිට මේ වගේ තැන්වලට එන්න තියෙන අවස්ථාව ඇත්තටම අඩුයි. හැබැයි විවේකයක් ලැබුණු ගමන්ම මං ඉක්මනට දුවගෙන එන්නේ මෙන්න මේ තැනට තමයි. මොකද ගම්භාර දෙවියන්ගේ පිහිටෙන් මගේ ජීවිතේ මං හිතපු පතපු හැම දෙයක්ම මට ඉෂ්ට වෙච්චි එකම එක තැන තමයි මෙන්න මෙතන කියලා කියන්නේ. ඉතින් අද අපි ඇවිල්ලා බුදුහාමුදුරුවන්ට වගේම ගම්භාර දෙවියන් වහන්සේටත් මල් පූජා කරලා ඒ හැම දෙයක්ම අවසානයට මෙන්න මේ විදිහට පහන් පත්තු කරා. ඉතින් අපි හඳුන් කූරු පත්තු කරන්නත් අමතක කරේ නැහැ. ඔන්න ඔය විදිහට 2026 අවුරුද්ද අපි දෙන්නට වගේම හැමෝටම නිදුක් නිරෝගී සුවය ලැබෙන්න කියලා තමයි අද මම ප්‍රාර්ථනා කරේ. ඔන්න බලන්න ළමයි, අපි එක්කෙනා ගලේ දේවාලෙට අනිවාර්යෙන් මේක කනවා අනිවාර්යෙන්. අපි දැන් ඉන්නේ ගලේ දේවාලේ. අපි වෙන්දලා ඔක්කොම කරලා ඉවරයි. අපි දැන් යන්න තමයි හදන්නේ. ඉතින් මේ ඔයාලටත් මේ තැනට එන්න පුළුවන්, හරිම ලස්සනයි. ඉතින් මේ පාර ඔයා කියන්න. පාර තියෙන්නේ දිගලපිට මිනුවන්ගොඩ පාරේ මිල්පනාගොඩ පොඩ්ඩක් එහායින් කිලෝමීටර් එකහමාරක් විතර ඇතුළට එන්න ඕනේ. ඇතුළට ආපුවම එතනම බලා ගන්න පුළුවන් ඔයාලට. ඔව්, ඉතින් අපි දැන් ගෙදර යන්න තමයි හදන්නේ. ඉතින් අපි ඔයාලටත් එන්න කියලා කියනවා මේ ලස්සන තැනට. ඉතින් එහෙනම් අපි ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්. ඉතින් අපි මේ වීඩියෝ එක මෙතනින් මේ විදිහට ඉවර කරනවා. මේ අපේ YouTube නාලිකාවෙන් අපි ඔයාලට අරගෙන එන තුන්වෙනි වීඩියෝ එක. වැරදි අඩුපාඩු තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් ආයෙත් දවසක හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්..